වෙනද වගේම මත් මගේ යාළුවෝ හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා මිස්ටර් slmask YouTube channel එකට. ඉතින් මම අද ගන්න තියෙන්නේ රුපියල් 20000ට අඩුවෙන් ගන්න පුළුවන් මෙන්න මේ Realme C20 එකේ unboxing එක සහ quick review එක. ඉතින් මේ ෆෝන් එකේ මිල 19900ක් තමයි වෙන්නේ. ඉතින් අපි සුපුරුදු විදිහට ෆෝන් එක unbox කරලා බලමු. box එක ඇතුලේ මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මේ විදිහට පොඩි box එකක් බලා ගන්න පුළුවන් අපිට මුලින්ම. මේ box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා අපි බලමු. box එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Realme C20 device එකේ paperworks ටික. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් SIM ejector tool එක මේ විදිහට. ඒ වගේම ඊළඟට අපිට box එකේ බලා ගන්න පුළුවන් අපේ Realme C20 device එක. ඉතින් මගේ පළවෙනි Realme unboxing එක තමයි මේ device එක. ඉතින් අපි ෆෝන් එක ගැන ඉස්සරහට කතා කරන නිසා අපි බලමු box එක ඇතුලේ තවත් මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. box එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට Realme ලගේ 10W charger එක. ඉතින් මේ ෆෝන් එකේ fast charging support කරන්නේ 10W charger එකක් තමයි බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ වගේම ඊළඟට බලා ගන්න පුළුවන් micro USB cable එක type C cable එකක් එන්නෙත් නැහැ මේකට එන්නේ micro USB. box එක ඇතුලේ අපිට ඒ ටික තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් කතා කරමු මේ ෆෝන් එකේ design එක ගැන. ඉතින් Realme C20 එකේ design එක ගැන කතා කරද්දී සම්පූර්ණ plastic design එකක් තමයි දෙන්නේ. back එක සහ frame එක. front එක අපිට Corning Gorilla Glass 3 වලින් protect කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊළඟට අපි ෆෝන් එකේ display එක ගැන කතා කරමු. ඉතින් මේක අපිට 720p display එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. කියන්නේ HD+ display එකක්. ඒ වගේම 270ක PPI වගේ බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ. display එකට කරන්න කිසිම complaint එකක් නැහැ. සාමාන්‍ය මට්ටමේ මේ price range එකට හොඳ display එකක් දීලා තිනවා. ඊළඟට අපි ෆෝන් එකේ specification ගැන කතා කරමු. මේක අපිට 2GB RAM එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම 32 memory එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම MediaTek Helio G35 කියන gaming chipset එකක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. price range එක හැටියට chipset එක නම් ගොඩක් හොඳයි. ඒ වගේම මිලියම් පවර් 5000ක බැටරියක් මේ ෆෝන් එකත් එක්ක බලා ගන්න පුළුවන්. Android 10 බලා ගන්න පුළුවන් software version එක විදියට. මේකේ අපිට fingerprint sensor එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. අපිට බලා ගන්න පුළුවන් face unlock විතරයි. සාමාන්‍ය මේ price range එක හැටියට ගොඩක් ඉක්මනින් unlock වෙනවා බලා ගන්න පුළුවන්. ඊළඟට අපි camera setup එක ගැන කතා කරමු. તો මේක single camera එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ 8 megapixel වලින් අපිට back cam එක බලා ගන්න පුළුවන්. ඒ වගේම selfie camera එක 5 megapixel වලින් බලා ගන්න පුළුවන්. ඉතින් back camera එකෙන් capture කරන photos ගැන ගොඩක් සතුටු වෙන්න පුළුවන් මට්ටමක නෑ price range එක හැටියට. grain ගතිය ටිකක් වැඩි බවක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ කරුවල වෙලාවක වගේ ෆොටෝ එකක් ගත්තොත් තිත් ගොඩක් බලා ගන්න පුළුවන්. noise focusing ගැනත් සතුටු වෙන්න පුළුවන් මට්ටමක නෑ. නමුත් හොඳ color range එකක් බලා ගන්න පුළුවන් මේ price range එකට. saturated colors බලා ගන්න පුළුවන් cam එකේ 8 megapixel තිබ්බත්. selfie camera එකත් ඒ වගේම තමයි price range එකට අවුලක් නැහැ කියන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරේ Realme C20 කියන device එක. ඉතින් මේ device එක ගොඩක්ම හොඳ මේ දවස්වල ඔයාලා දන්නා ඇති COVID ප්‍රශ්නෙත් එක්ක ගොඩක් කට්ටිය online learning තමයි කරන්නේ. ඒක නිසා ගොඩක් හොඳ බැටරියක් තියෙනවා. ඒ වගේම ටිකක් ලොකු display එකක් තියෙනවා. ඒ නිසා මේ ෆෝන් එක ඇත්තටම zoom වගේ app එකක් run කරන්න හොඳටම හොඳයි. RAM එක 2GB තියෙන්නේ. ඒ වුණත් එහෙම ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට හොඳ බැටරියක් එක්ක හොඳ display එකක් තියෙන නිසා මේ ෆෝන් එකේ ඒ වගේ වැඩකට හොඳට යූස් කරන්න පුළුවන් කියලා මම හිතනවා. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. හම්බෙමු ඊළඟ වීඩියෝ එකෙන් සුබ දවසක් හැමෝටම.